වරදක් කළොත් දවස් දෙකක් මේ දනුකඳේ ගාලා තියලා ආරච්චිලා නිදාස් කරනවා ලොකු බරපතල දෙයක් කරොත් මිනිමරුමක් වගේ දනුකඳේ ගාලා තියලා පොලිසියට බාර දෙනවා. දැන් තේරුණානේ ආරච්චිලා තමයි ගමේ ප්‍රධානියා. ඒකට එයාගේ ගමේ මොනාරි හොරකමක් අපරාධයක් වුණොත් අර දැන් වගේ පොලිසියෙන් ඇවිල්ලා අපේ අත් දෙකට මාර්චු ගන්න ඒ කකුල් දෙකට වගේ නායක මාර්චු. ඒක තමයි දනුකඳේ ගාලා. ඒ කියන්නේ ආරච්චිලාගේ නිවස. ඔය ඒ කාලේ සිමෙන්ති නෑනේ කටු වැඩි බිත්ති ගෝණාන්තක් මේ ලයිට් නෑ ලන්තෑරු ලණු ඇද බ්ලොක්